අද ඔයාලට දෙන පොඩි challenge එකක්. Welcome to Lead Guitar for Beginners episode number 5. අපි SLR professional. challenge එක තමයි මම ඔයාලට කලින් කියලා දුන්න exercise එකෙන් පොඩි variation එක. මේක ඔයාලා try කරන්න. හරි මම ඔයාලට ඒක play කරලා පෙන්නන්න. ටිකක් slow tempo එක දාලා 100 bpm වගේ. හරි මේ විදිහට ෆ්‍රෙට් එක ඉවරනකම් යන්න තියෙන්නේ. මේක මම ඔයාලට පොඩ්ඩක් ඩෙමොන්ස්ට්‍රේට් කරලා වෙන්නොත් මේකේ සරල වෙන්නේ අර කලින් එක්සර්සයිස් එක වගේමයි ෆ්‍රෙට් හතරට මෙන්න මේ විදිහට ඇඟිලි හතර තියාගන්න. ඊට පස්සේ පළවෙනි ෆ්‍රෙට් එක ප්ලේ කරනවා ඩවුන් ස්ට්‍රෝක් එකක්. ඊට පස්සේ ඊළඟ ෆ්‍රෙට් එක අප් ස්ට්‍රෝක් එක. හැබැයි ප්ලේ කරන්නේ එක ෆ්‍රෙට් එකක් ඇරලා. එක ඇඟිල්ලකුත් ඇරලා එතකොට. හරි. ඒ තමයි පළවෙනි ස්ටෙප් දෙක. ඊට පස්සේ කරන්නේ ආපස්සට ෆ්‍රෙට් එකක් එනවා. මේක නම් දෙවෙනි ෆ්‍රෙට් එක. ඒක අල්ලන්නේ මිඩල් ෆින්ගර් එකේ. ඒකට එන්නේ ඩවුන් ස්ට්‍රෝක් එක. ඊට පස්සේ එක ෆ්‍රෙට් එකක් කරලා සුලගිල්ලේ හතරවෙනි ෆ්‍රෙට් එක. කොටිම ගියොත් 1 3 2 4 මේ විදිහට ප්ලේ කරන්න. එතකොට පිකින් හෑන්ඩ් එක අර විදිහමයි ඩවුන් ස්ට්‍රෝක් අප් ස්ට්‍රෝක් ඩවුන් ස්ට්‍රෝක් අප් ස්ට්‍රෝක් 1 3 2 4 1 3 2 4 ස්කිම් පල්ලයට යන්න දී. ඊට පස්සේ ආපස්සට එද්දි දැන් මෙතනින් අපි ඉවර කරා කියන්නේ ආයෙත් ඊළඟ ෆ්‍රෙට් එකට ගියා සුලගිල්ලෙම. ඊට පස්සේ 4 2 3 1 4 2 3 1 මේ විදිහට උඩට යන්න දී. ආයෙත් දකුණු පැත්තට ගිහිල්ලා ෆ්‍රෙට් ඉවරනකම් අපිට ප්ලේ කරන්න තමයි තියෙන්නේ. හරි මේ විදිහට මම කලින් කියලා දුන්න එක්සර්සයිස් එකයි මේ එක්සර්සයිස් එකයි සමගාමීව ඔයාලා දවසකට විනාඩි 5ක් වගේ ප්ලේ කරන්න. ඔයාලට මේ එක්සර්සයිස් දෙක සාමාන්‍යයෙන් ටෙම්පෝ එක 90 100 අතර ප්ලේ කරගන්න පුළුවන් වුණා කියන්නේ ඔයාලා හොඳ තත්ත්වයක ඉන්නවා කියලා මට කියන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා සුදුසුයි මේ සීරීස් එකේ ඊළඟ එපිසෝඩ් ටිකත් බලලා ඉගෙන ගන්න. මම ඔයාලට රිකමන්ඩ් කරනවා ඔයාලා මේ සීරීස් එකේ ඊළඟ වීඩියෝස් බලන්න යනවා නම් අඩුම මම මේ අද කියලා දුන්නු ස්ටේජ් එකටවත් ඇවිල්ලා ඊළඟ වීඩියෝස් බලන්න කියලා. මොකද එතකොට තමයි මේක ඔයාලට හරියටම අල්ලගෙන යන්න පුළුවන්. මොකද දැන් absolute beginners ලාට කරන lesson ටික ඉවරයි. දැන් ඊළඟට චුට්ට අපි advance වෙනවා. එහෙනම් ඔයාලා හොඳට practice කරලා ඔයාලගේ picking hand එක සහ fretting hand එක හොඳට improve කරගන්න. හරි. එහෙනම් අපි ඊළඟ lesson එකකින් හමු. ජය වේවා.